cooking world YouTube channel එකත් එක්ක එකතු වුණු ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්නේ මුකුණු වෙන්නේ සම්බෝලයක් හදන්න. මම මුකුණු වෙන්නේ මිටිය හොඳට සුද්ධ කරලා මේ විදිහට මුකුණු වෙන්නේ ටික හොදට ගත්තා. දැන් මම මුකුණු වෙන්නේ ටික කපා ගන්න තමයි හදන්නේ. මුකුණු වෙන්නේ ටික කටින් බෝඩ් එක උඩින් තියලා ටික මේ විදිහට මම කපා ගන්නවා. මේ තමයි මම කපාගත්ත මුකුණු වෙන ටික. මම දැන් මුකුණු වෙන සම්බෝලයට අවශ්‍ය බීලුණු මිරිස් තක්කාලි කපා ගන්නවා චූටියට. බීලුණු ගෙඩියකින් කාලක් අම්මිරිස් කරල් දෙකක් තක්කාලි ගෙඩියකින් භාගයක් වගේ මම මෙතන අරගෙන තියෙනවා. ඕගොල්ලෝ ඔයාලා ගන්න මුකුණු වෙන ප්‍රමාණය අනුව මේක ගලපලා ගන්න. ඊට පස්සේ මම දහි එකතු කරගන්නවා. ලුණු කුඩු තේ හැඳි කාලා උම්බලකන ටික මෙතනින් එකතු කරගන්නවා. ඔයාලගේ ගෙවල් වල උම්බලකඩ තියනවා නම් එකතු කරගන්න. ඊට පස්සේ මම මුකුණු වෙන සම්බෝලයට අවශ්‍ය පොල් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මම මුකුණු වෙන සම්බෝලේ හොඳට අනා ගන්නවා. තක්කාලි පොඩි වෙනකන් හොඳට අනා ගත්තාම තමයි මුකුණු වෙන සම්බෝලේ ගොඩාක් රස වෙන්නේ. ඉතින් අපි මුකුණු වෙන සම්බෝලේ හදාගෙන ඉවරයි. මේක ගොඩාක් රසයි. ඔයාලා try කරලා බලන්න. මේ තමයි අපි හදාගත්ත මුකුණු වෙන සම්බෝලේ ටික. ඉතින් මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේ අලුත් කෑම ජාති හදන විදිය බලන්න ඔයාලත් කැමති නම් මගේ YouTube එක subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා.